Subscribe to my channel. හයි, අපි අද ඉතාලියේ තවත් ලස්සන තැනක් බලන්නයි යන්නේ. අපි දැන් මේ යන්නේ මෙට්‍රෝ එකක් ගන්න. මගේ රටත් මේ වගේ දියුණු වුණා නම් කියලා ඉතින් මටත් හිතුණා. මේ තියෙන්නේ මෙට්‍රෝ එකක්. මං දන්න තරමින් ලංකාවේ මෙට්‍රෝ නෑ. මේ තියෙන්නේ මෙට්‍රෝ එකක්. මට හිතුණා ඒක ඔයාලට පෙන්නන්න ඕනි කියලා. පියස්සා ඩි ස්පාඤ්ඤා එහෙමත් නැත්නම් ස්පැනිෂ් ස්ටෙප්ස් කියලා කියන ලෝකයේ සුන්දරම පඩිපෙළ වලින් එකක් තමයි මං අද මේ ඔයාලට පෙන්නන්නේ. මෙතන ස්පාඤ්ඤ තානාපති කාර්යාලයක් තිබුණ නිසා තමයි මේ නම හම්බෙලා තියෙන්නේ. මෙතනට ආපු කෙනෙක් ෆොටෝ එකක් ගන්න අමතක කරන්නේ නෑ. ඔන්න ඉතින් අපිත් ෆොටෝ එකක් ගත්තා. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. බයි.